Dinuka with Electro. අයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ගෙනාවේ පොඩියට හදාගන්න පුළුවන් ඩ්‍රිල් එකක් ගැන. ඉතින් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන මේ ඩ්‍රිල් බිට් වර්ග දෙකක්. ඒකට මේ වර්ගයේ කිසිම දෙයක් අපි දාන්න ඕනේ නැහැ ඩ්‍රිල් බිට් වලට. අනිත් එකේ ඩ්‍රිල් බිට් වලට දාන්න ඕනේ ඒක කෑලි මාරු කරලා අපිට වෙනස් කරලා ඕන සයිස් එකක ඩ්‍රිල් බිට් එකක් try කරගන්න පුළුවන්. ඉතින් හැම එකටම මේ වගේ පොඩි ඩ්‍රිල් බිට් එකක් තියෙනවා. සාහයි කරගන්න ඇලෝ කී එකක් තියෙනවා. ඉතින් ඔබ තමයි ඩ්‍රිල් බිට් එකකට අංග වශයෙන් සම්පූර්ණ වශයෙන් එන්නේ. දැන් අපි බලමු කොහොමද ඩ්‍රිල් චොක්කයකට ඩ්‍රිල් බිට් එකක් සෙට් කරගන්නේ කියලා. මේ විදියට අපි ඩ්‍රිල් බිට් එක සවි කරගන්නවා ඩ්‍රිල් චුක් එකට. ඊට පස්සේ ඕක මම කොප් කෑල්ල දාලා හරියට තද වෙන්න සෙට් කරගන්නවා. ඉන්පසුව මේ ආකාරයට 12 මෝටරයක් අරගෙන ඒකට මේ විදියට අපි ඇලෝ කී එකේ සෙට් කරගන්නවා. දැන් අපි හදාගත්ත ඩ්‍රිල් බිට් එකෙන් මේ විදියට විතර බලමු. මේ ඩ්‍රිල් චුක් එකට ඕන ඩ්‍රිල් බිට් එකක් හරියනවා. අපිට කඩේ ගන්න තියෙනවා. කඩෙන් අඳගෙන ඔයාලට ඕන ප්‍රමාණයකට දාලා මේක හිල් කරගන්න පුළුවන්. මේ විදිහට මේ වගේම ඕනම දෙයක් විද ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ ඩ්‍රිල් එකක් පහසුවෙන් හදාගන්න විදිය. පොඩි ඩ්‍රිල් එකක් ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. මාව subscribe කරන්න, like එකක් දාන්න. ඉතින් යාළුවනේ බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවාට. නැවත අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.